අයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අදත් මම ගෙනාවා රෙසිපි එකක්. ඒක කවුරුත් හොයපු එකක්. මේක මේ ඔයගොල්ලන්ට නාසි ගුරන්. ඉතින් නාසි ගුරන් හදාගන්න අපිට මුලින්ම අවශ්‍ය වෙන හදාගන්න ඒකේ paste එක. ඉතින් ගොඩක් අය ඒක paste එක හරියට හදාගන්න දන්නේ නැහැ. ඉතින් මම හිතුවා අද ඔයගොල්ලන්ට කියලා දෙන්න මේ නාසි ගුරන් paste එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් ඒක තමයි ප්‍රධාන වශයෙන් අපි දැනගත යුතු. ඊට පස්සේ මොකද නාසි ගොරන් එකක් හදාගන්න හරි ලේසි. මොකද පේස්ට් එකේ තමයි ඒකේ තියෙන අවශ්‍යතාවය වැදගත් වෙන්නේ තියෙන්නේ. මම බලමු මේකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. අපිට ප්‍රධාන වශයෙන්ම අවශ්‍ය වෙනවා මේ නාසි ගොරන් එකට මෙන්න මේ පොඩියට හදා තියෙන මේ කූනිස් එක. මේ කූනිස් එක හොඳට හොදලා වේලලා ගන්න ඕනේ. ඉතින් ඒ ටික මෙතන මම අරන් තිනවා. මෙතන තියෙන ග්‍රෑම් 100ක් තියෙනවා. ඉතින් ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා ඉඟුරු හීනෙට කපාගත්ත ඉඟුරු පේස්ට් එක ගන්න පුළුවන් මේකට. මම මෙතන අරන් තියෙන පේස්ට් එක. ඊළඟට මේ ගාලික් හීනෙට කපාගෙන තියෙනවා. ඊළඟට මේකට අවශ්‍ය වෙනවා සීනි. ඉතින් මේ සීනි මෙතන තියෙනවා. ඒ වගේම ලුණු. මෙතන තියෙන කෑලි මිරිස් කුඩු තියෙනවා. ඊළඟට හීනියට කපාගත්ත ලුණු තියෙනවා. ඔයගලන්ට රතු ලුණු පාවිච්චි ගන්න පුළුවන්. ඒ වගේම මේ සුදු ලුණු එක පාවිච්චි ගන්න පුළුවන්. ඉතින් ඒක ඔයාලට තියෙන මේ තියෙන හැටියට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි ඊළඟට අපිට මේක ලුණු අවශ්‍ය වෙනවා. අපි එනම් මේ ටික බලමු කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ වගේ අපි ඉස්සෙල්ලා මේ වගේ මේ තාච්චියක් අපි ලෑස්ති කරගන්නවා කට්ටියක්. ඉතින් ඒත් එක්කම මේක රත් වෙලා ඊට පස්සේ අපි මේකට එකතු කරනවා ඔයිල්. මේකට වැදගත් වෙනවා මේ ඔයිල් වල පොඩ්ඩක් අපි වැඩිපුර දාන්න ඕනේ මේකට. ඉතින් ඔයගොල්ලෝ කලබල වෙන්න එපා මම මේ වැඩිපුර ඔයිල් දාන්න. ඔයගොල්ලෝ තේරෙයි මේකට අවශ්‍ය වෙන මේ තෙල් ප්‍රමාණය අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. මොකද මේක එකපාරට අපි හදන්නේ මේ නාසි ගොරන් හදද්දී අපි මේකෙන් බොහොම ස්වල්පයක් මේකෙන් දාන්නේ කියලා. මේ පේස්ට් එකෙන් බොහොම ස්වල්පයක් දාන්නේ. ඉතින් මේකෙදි මේ ඔයිල් පොඩ්ඩක් වැඩිපුර දාන්න වෙනවා අපිට. ඒ කියන්නේ අපිට කප්පයක් විතර ප්‍රමාණය දාන්න වෙනවා. අපි මේ තෙල් ටික මේ වගේ රත් වෙනකොට අපි ලුණු ටික එකතු කරන ඉස්සෙල්ලා දැන් සුදු ලුණු ටික මේ සුදු ලුණු ඉඳුරු හොඳට ගන්න ඕනේ. මොකද මේ පේස්ට් එක අපිට පුළුවන් ගාර ගන්නවා කියලා මේක පාවිච්චි කරනවා මේ හදන ප්‍රමාණය. ඉතින් මේ වගේ මේ ටික බැදීගෙන යනකොට දැන් අපි කෑලි මිරිස් එකතු කරනවා. මිරිස් කුඩු. මේක පොඩ්ඩක් දැවිල්ල ගතිය තියෙන්න ඕන. ඉතින් මෙතනදී අපිට කරන්න ඕනේ ගින්දර පොඩ්ඩක් අඩු කරගෙන තමයි මේක හදාගන්න මේ විදිහට. දැන් අපි මේක මේ වගේ තප්පර 30ක් විතර මේ වගේ මේ අපි බෙද ගන්නකොට අපි දැන් එකතු කරනවා අපේ කූනිස් ටික. ඉතින් අපේ ඔයිල් මේ තෙල් ගතිය මදි නම් අපිට පුළුවන් කරු තෙල් එක එකතු කරන්න. අපි ලුණු එකතු කරනවා. ලුණු ගතිය හොඳට තියෙන්න ඕන. ලුණු පොඩ්ඩක් වැඩි වුණාට ප්‍රශ්නයක් නැහැ. මොකද අපි මේකේ පේස්ට් එකක් නේ හදන්නේ. ඒක නිසා. ඊළඟට මේකට අපිට අවශ්‍ය වෙනවා මේ හොඳට මේ පැන්රහ ගතිය තියෙන සීනි දාන්න පුළුවන්. ඔයාලට කළු සීනි දාන්න කළු සීනි දාන්න පුළුවන්. සුදු ඒවා දාන්න පුළුවන්. ඒ කැමති විදියට ඔයගලගේ මනාප විදියට ඒක හදා ගන්න පුළුවන්. ඊළඟට මේ පේස්ට් එක හදාගත්තාම ඔයගලන්ට පුළුවන් මේක දින කිහිපයක් එළියේ තියාගන්න. නරක වෙන්නේ නැහැ. නැත්නම් අපිට පුළුවන් සීතකරණේ තියාගන්න. ඉතින් මේක හදද්දි හරි සුවඳයි මේ පැත්තම. ඔයගොල්ලෝ දන්නවා ඇති මේ කූනිස්සෝ කියන එක බැදෙනකොට හරි සුවඳ එනවා. ඊළඟට මේකට සුදු ලුණු ඉඟුරු අපි ඔක්කොම දැරියව දැම්මා. ඒක හරි සුවඳයි. මම මේකට තව පොඩ්ඩක් තෙල් එකතු කරනවා. මතක තියාගන්න මෙන්න මේ වගේ ගින්දර අඩු කරලා මේ වෙලාවයි කරන්න. මොකද අපිට මේක ගොඩාක් කුක් කරගන්න ඕනේ නැහැ මේක. නැත්තම් මේක ගොඩාක් මේ කරබෙල වගේ ආවි. ඒ නිසා මේ විදිහට මේක මේ විදිහට හදාගන්න. අපිට පේන නැති මේ පේස්ට් එක. ඉතින් සමහර අය රසකාරක දේවල් දානවා. නමුත් මම ඔයගලන්ට අනුමත කරන්නේ නැහැ කිසිම රසකාරකයක් දාන්න කියලා. ඉතින් මේ විදිහට හදාගත්තාම
ලුණු රහ, පැන් රහ, දැවිල්ල ඔක්කොම මේක තියෙන්න ඕන. ඊළඟට හොඳට කූණිස්තු රහ තියෙන්න ඕන. ඒකේ වහම මේක හොඳට මැති. ඔකන පේන්නේ නැති. දැන් මේක පිච්චිලත් නැහැ. හොඳට පාට පෙරුම තියෙනවා. ඔයගලන්ට ඕන නම් මේක තව මිරිස් කුඩු ටිකක් වැඩි කරගන්න පුළුවන් ඉදවිල්ල අනුව බලලා. මොකද මේකට දැන් සෝයා සෝස් මුකුත් දාන්නේ නැහැ. ඔයිස්ටර් සෝස්. මොකද අපි බත් එක හදද්දී අපි ඒක පාවිච්චි කරන නිසා මේ සෝස් මේ පේස්ට් එකකට දාන්නේ නැහැ. ඉතින් පේස්ට් එක මේ විදිහට තමයි හදාගන්නේ. ඉතින් මේක දැන් almost done. ඔබ පේනවාති. මේක දැන් හොඳට ගානට බැදිලා තියෙන්නේ. පිච්චිලා මුකුත් නැහැ. මේ කෙලුත් ගොඩක් නැහැ. මේ ගානට තියන්න. මොකද එතකොට තමයි මේකෙන් මේ වගේ අපි බත්යක් හදද්දී මෙන්න මේ වගේ පොඩි ප්‍රමාණයක් තමයි දාන්නේ. මේ නැතුව මේ ගොඩාක් දාන්නේ නැහැ. මේ වගේ අපි කෙනෙකුට මේ සෑහෙන්න මෙන්න මේ වගේ ප්‍රමාණයක් දැම්මා නැති. ඉතින් මේ තමයි මම හදාගත්ත නාසි ගුරන් පේස්ට් එක. ඉතින් හරිම ලේසි හදාගන්න. එච්චර අමාරු නෑ. ඉතින් කිසිම රසකාරකයක් නෑ. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට හදාගෙන බලන්න පුළුවන් try කරලා කොහොමද ඔයගොල්ලන්ගේ නාසි ගුරන් බත් එක හදාගන්නේ කියලා. ඉතින් අද ඔයගොල්ලෝ දැක්ක එක මේ පේස්ට් එක නාසි ගුරන් පේස්ට් එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ හදන්න. හදලා ඉවරලා ඒකෙන් බත් එකකුත් හදන්න. මම ඉදිරි වීඩියෝ එකකින් කරන කියලා දෙන්න කොහොමද මේ නාසි ගෝරන් රයිස් එක හදාගන්නේ කියලා. ඉතින් මේක තමයි ගොඩක් අයට තේරෙන්නේ නැත්තේ. නැත්නම් සමහර අයට මේ කඩෙන් ගන්න වෙනවා. දැන් ඔයගොල්ලන්ට මේ ගෙදරම හදාගන්න පුළුවන්. හදාගෙන හොඳ මේ ජායි එක දාලා හොඳ බෝතලයක දාලා මේ වතුර ගෑවෙන්නේ නැති වෙන්න මේක ෆ්‍රිජ් එකේ උනත් තියාගන්න පුළුවන්. Tamanට ඕන ලාට එකකින් පොඩ්ඩක් අරගෙන බත් එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේකෙන් ඔයගොල්ලෝ යමක් ඉගෙන ගන්න නැති කියලා. ඉතින් මේ වගේම ලස්සන තවත් වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ඔබට සුබ දවසක්. ආයුබෝවන්.